වෙන්න පුළුවන්ද? මොකේද? වටේම කට්ටිය එකතු වෙලා හොඳටම කරන්න හැදුවේ මට. ඒ වුණාට කට්ටියටම හොඳටම කරලා පැන්නේ මම. තව කනවා මරාගෙන කනවා දැනගෙන. මේක අපිලගේ රට, අපිලගේ නීතිය අම්මට හැමෙන්නේ නෑ. ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. රමණීය ප්‍රේම විමනේ සුලන් කපලු බිඳ දමා චණ්ඩ සුලි සුලන් හමාලා ගිනියම් කළා. මගේ පෙම්වතා පසුපස හඹා එන්නේ ඇයි මේ ලෙස අනවින මායා බන්ධන දවයි ආදරේ ගිනිගෙන. ආ පැටියෝ කොහොමද? ඔබ වාගේ ටින් ටිකි ටින් ටිකි ටින් ටිකි ටින් ටිකි කවුරුත් නෑ මේ ලෝකේ ටිඟි ටින් ටිකි ටින් ටිකි ටින් ටිකි. වදා පදා මත දන්න ඉදන් කරලා වෙනවද වැලියට වලියක් කියපන්කෝ අර අන්න ඒකයි කියන්නේ අවුල member of the පවන දැම්මොත් අවුල කරගන්න සා නිකන් පවුල මතක තියෙන අර. මාළු නිහාල්. තෝරා මෝරා කෙලවලා වගේ ලොකු ලොකු මාළු. ඔය මොකාවත් මං ලෑල්ලේ තියෙනවා. පිච්ච පිච්ච කපනවා. වල්ල කපලා කුණුහරුප කියන්න එපා. බෙල්ල කපන මේ කුණුහරුප කියන වල්ල කපන මොකද්ද මේ කියන්නේ? තමුන්නාන්සේලා වගේ බල්ලන් කපන. වල්ල නෑ නෑ එතුමා. මේ නෑ නෑ හොඳයි, අපි කතා කරන්න ඉඩ දෙන්න කතා කරන්න, හොඳට කතා කරන්න. කතා කරන්න ඉඩ දෙන්න. බෙල්ල කැපුවේ වෙන දෙයක් නෙමෙයි ඒක තමයි තමුන්නාන්සේලා කපන්න තියෙන හුඟක්. එන්නකෝ ඒ පාස. Talking to the moon. ඔය එක ගමනක් දෙකක් ආතල් ගත්තට කමක් නෑ. දිගින් දිගටම එන්න එපා. හොඳින් මතක තියාගන්න ඕන. ආතල් ගනියව්. ගමනක් හමාරක්. හොඳින් මතක තියාගනියව්. දිගින් දිගටම එන්න එපා. මොකෝ තෝ මගෙන් බණ අහන්න ආවද? තෝ මගෙන් බණ අහන්න ආවද? තෝ මගෙන් බණ අහන්න ආවද? උඹලට කියන්නේ විපතක් වෙලා තියෙන්නේ හිනා වෙන්න විතරක් පුරුදු වෙන්න එපා. මිනිස්සෙක් අමාරුවේ වැටිච්චාම හිනා වෙන්න විතරක් පුරුදු වෙන්න එපා. වදපු අම්මට විතරක් බන්න ගන්න එපා. A lo que yo vine fue a esto. තෝ මගෙන් බණ අහන්න ආවද? තෝ මගෙන් බණ.